Welcome to Ipal channel. Add required item specifics. ඒ විදිහට මම දාලා තියෙන්නේ මොකද මේ ගැන ගොඩක් කට්ටිය අහනවා ප්‍රශ්න මම මේ සම්බන්ධව ඇත්තටම වීඩියෝස් වල කියලාත් තියෙනවා. හැබැයි මේක නම් වෙන වීඩියෝ එකක් කරන්න ඉතින් මොකද හොයාගන්න ලේසි. ආයි ප්‍රශ්නයක් ඇහුවොත් මේ වීඩියෝ එක බලන්න කියලා කියන්න හැකියාව තියෙන නිසා. ඉතින් මේක ඇත්තටම එන්නේ it's a task. මේක task කියන්නේ අපි eBay එකට log වුණාම ePal hub එකට ගියා. sorry ePal hub නෙමෙයි eBay hub එකට ගියාම එතන පෙන්නනවා task වල මොනවද තියෙන්නේ කියලා. මම ගොඩාක් දැන් try කරනවා මේ screenshots වත් නැත්තං රෙකෝඩිං එක ස්ක්‍රීන් රෙකෝඩිං එකක් නැතුව මේ වගේ දේවල් කියන්න හොයන්න කියන්නේ ඒ කියන්නේ එතකොට තමයි ඔයා පෙළඹෙන්න ගිහලා හොයන්න මේක මොකද්ද කියන්නේ කියලා. අන්න ඒක තමයි අපි ඉගෙන ගන්නවා කියන්නේ. නැත්තම් මේක පෙන්නන එකම බලාගෙන ඉන්නේ අපි ඇත්තටම රොබෝල වගේ තමයි හැදෙන්නේ. එහෙම නෙමෙයි right. මොකද්ද මේ කියන්නේ? මොකද්ද මේ ටාස්ක් එක කියන්නේ? ගොඩක් කටි දන්නේ නැති අලුතෙන් එන කෙනෙක්ට උනත් ඒක හොයාගෙන කරන එක තමයි වැදගත් වෙන්නේ. එතකොට තමයි දැනගන්නේ right right මෙන්න මේකට තමයි මේක දෙය කියන්නේ කියලා. right එතනත් පොඩි එක්සර්සයිස් එකක් වෙනවනේ හරි. එතකොට ඒක ටාස්ක් එකක් විදිහට එනවා. හැබැයි ටාස්ක් එක කළ යුතුද? right මම මේකෙදි කියලා දෙනවා how effective it is it ඒක කොච්චර effective ද? මෙහෙමයි. මම කියලා දෙනවා auction versus fixed format උතන තියෙන්නේ. right auction එකකදී ওই specifications එනවනම් මේක fill කරන්න කියලා fill කරන්න යන්න එපා. auction කියන්නේ customer කෙනෙක්ව අපි හොයාගෙන යනවා. අපි කස්ටමර් හොයාගෙන යනවා. ඉතින් අලුත් පටන් ගන්න කෙනෙක්ට මම කියලා තියෙන එකයි ඔය ස්පෙસિෆිකේෂන්ස් ෆිල් කරන්න යන්න එපා. ඒක empty තියන්න අවශ්‍ය ටික කියන්නේ eBay එක සජෙස්ට් කරන ටික විතරක් තියලා ඒක මේ empty තියන්න. එතකොට කස්ටමර්ව ඔයා හොයාගෙන එනවා. කස්ටමර් කියන්නේ මොන යෙදුමක් දැම්මත් මොන කීවර්ඩ් එක දැම්මත් ඔයා පෙන්වන විදිහට හදා ගන්න පුළුවන් ඒක රිලේටඩ් කීවර්ඩ්ස්. fixed format එකේදී කියන්නේ අන්න කස්ටමර් කෙනෙක් ඕව ෆිල්ටර් කර එනවා. අන්න ඒ ටික ෆිල් කරගන්න. ඔය add to specific කියන එකේදී අන්න ඒ ටික fill කරගන්න. ඉතින් ඒක recommend කරන ටික මේව කරන්න මොකද eBay එකෙන්ම කියන ටික. ඉතින් ওই දෙක හරියාකාර කරගත්තොත් ගැටලුවක් වෙන්නේ නැහැ. options වල fill කරන්න යන්න එපා. fixed format වලට fill කරන්න. ඉතින් මමත් මෙහෙම කිව්වා. මම ටිකක් කම්මැලි මේ specific මේව කරන්න මගේ තියෙන listings ටිකත් එක්ක. ඉතින් පටන් ගන්න කෙනෙක් කම්මැලි වෙන්න එපා. ගිහිල්ලා ඒ ටික මේව කරන්න. මොකද එතකොට තමයි ඔයා මේක ඉගෙන ගන්න ඉදිරියට යන්නේ. ඔයා කවදාකවත් compare කරන්න යන්න එපා. ඔයා අද පටන් ගත්ත කෙනෙක් සතියට කලින් පටන් ගත්ත කෙනෙක් එක්ක හිතනවා නම් අවුරුදු ගාණක් කරන කෙනෙක් එක්ක එහෙම compare කරන්න යන්න එපා. ඔයාගේ ගමන යන්න. ඔයා දැනගන්න මොනවාද හරි මොනවාද වැරදි කියලා. වවට ලෝකේ ගැන හිතන්න එපා. ඔයාගේ ගමන ඔයා යන්න හිමීට හරියට ඉදිරියට. right එක මට කියන්න අවශ්‍ය වුණේ මේ දෙයක් ගන්න තියෙන නිසා invite customers and turn them to buyers. මේක තමයි end of the day අපි බලා ගන්න ඕන. customers ලා invite කරනවා කියන එක තමයි options වලින් වෙන්නේ. ඒක invite කරලා ඒගොල්ලන්ව buyers ලා විදිහට convert කරගන්න ඔය specifications වලින් අන්න ඒ දේ තමයි කරගන්න පුළුවන්. ඊට අමතරව description එකේ. ඉතින් ඒ ගැන videos ගොඩාක් තියෙනවා. beginner playlist එකේ තියෙනවා, channel එකේ තියෙනවා. පොඩ්ඩක් බලන්න. එතකොට තව idea එකක් ගන්න පුළුවන් වෙයි. right හිතන දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා good luck. think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එක ePal hub එකත් subscribe කරන්න. යක්ෂකයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම එකතු වෙලා දැනුම් වර්ධක ඉදිරියට යන්න අපිට chance. All the very best. Bring Motor Sri Lanka. Happy selling.